හරි බං, ඉතින් අද අපි ගැම්මට ප්ලේ කරන්න යන්නේ මිනි මිලිටියා. මිනි මිලිටියා මං ලෙවල් 11 ඉන්නේ. හරි බං, ඉතින් ගහමු ෆ්‍රී ෆෝ ඕල් දැම්මා. ගැම්මට මේකට යන් මිනි ස්පොට් එකට. හරි බං, ඉතින් අපි බලමු කවුද ඉන්නේ කියලා. මේජර් කෙනෙක් ඉන්නවා. ඌ තමයි මට අය වොරන්ට් ඔෆිසර් කෙනෙක් ඉන්නවා. හරි ඉතින් ඔක්කොම බොට්ටු කියලා හිතාගෙන අපි ගහමු. හරි බං, ඉතින් මං මතු වුණා. කොහේ හරි වලියක් යනවා. ග්‍රැනේඩ් එකක් දාමු. මේ ඉන්න එක්කෙනෙක්. හරි බං, ඉතින් මං පළවෙනි කිල් එක හරි. හරි බං, පෙට්‍රල් ඉවර වුණා වගේ. මොකද බං ඒ වුනේ? හරි බං, ඉතින් බොටෙක් වගේ ඉතින් කෑවා අම්බාන කෑම. මං තුන්වෙනියට ඉන්නේ. කොහොම හරි ගහමු ඉතින් මුන් නම් ඉතින් බොට්ටු කියලා හිතාගමු ඉතින්. ඕ පිටිපස්සෙන් ගැහුවා. සම වැදුනේ. පැහෝ බොටා කියලා නෙමෙයි ගහන්නේ. මාර ගැහිල්ලක් ගහන්නේ. නෑ ඉතින් කමක් නෑ ඉතින් තුනට ඉන්නවා කොහොම හරි. උඹ කොහෙද යන්නේ? ඔය හිටු. ඒක නම් ඉල්ලන් කෑවේ ඈ. ෂේ. අඩෝ ඌ මට අමතක වුණානේ ඌ ජෙනරල් කියලා. හරි ඉතින් ආයෙත් එතනින් මතු වුණේ ගන් එකක්වත් පේන්නේ නෑ හොයාගන්න. මූත් එක තමයි ඉතින්. හරි ඒකත් කෑවා. සැප කෑමක් තමයි මේ පාරත් හතරවෙනියට. අයියෝ දැන් ඉතින් කාපන් ඉතින්. ගන් එකක් හොයාගන්නත් නෑ. පැත්තේවත් පේන්නේ නෑ. එකෙක් ඉන්නවා. ට ගහමු. ආ මේජර් කෙනෙක්ගෙන් කෑවේ ඉතින් ඈ. අයියෝ මං ඉතින් හතර ඉතින්. හරි බං ඉතින් තව විනාඩි ගාණක් තියෙනවා කොහොම හරි ගහමු. මේ කියලා මගේ. දෙකයි කිල්. සුපිරි ඔහොම ගහන යන්. මට ගැහුවා ඉතින් සම වැදුනේ තුන් හතරවෙනි තැන ඉන්නේ තාමත්. අර කිල් තුනක් දැම්මට ඌ මගේ ස්කෝර් එක වැඩි. හරි බං ඉතින්. උට ගහමු. හරි උට වැදුනා. මෙඩියක් ගහගමු. මෙන්න එනවා අපේ ලොක්කා. අයියෝ උට වැදුන්නේ නෑනේ. කමක් නෑ තුන්වෙනියට ඉන්නවා. තෑග්ගක් හම්බෙයි. මේකේ ඉවර වුණාම තෑගි හම්බෙනවා. මේක MB 50 ගාණක් සුපිරි ගේම. උඹගේ කිල මට. උඹ කොහෙද? ඌ තමා වැඩ්ඩා ඉතින්. මට ගහන්න වෙන්නෙම නෑ. හරි කමක් නෑ තුන්වෙනියට ඉන්නවා. ඔව් විනාඩි 3යි. දැන් බලමු අපිට හම්බුණ තෑග්ග මොකද්ද කියලා. හරි කොහොම හරි දින්නේ මේ ස්පෙෂල් ක්‍රියේට් මේ අපි යන් දැන් මේක ඕපන් කරන්න. ඇඩ් යනවා එපා වෙනවා. දැන් ඉතින් බැටල් පාස් එකක් හම්බ වෙනවා. මේක කාලෙකට හම්බෙන්නේ. මං දැන් බැටල් පාස් එකෙන් මොනවද හම්බුනේ කියලා බලනවා. හරි බං ඉතින් මං ඉතින් ඒකේ 25 වෙනි රෑන්ක් එක. මට හම්බුනේ කිට් එකක්. කමක් නෑ. දැන් අපි මේක ඕපන් වෙන්න තියලා මේකට පැය 8ක් යනවා. අපි ගන් පාරක් අප්ඩේට් දැම්ම නම් හරි. රයිෆල් එහෙම අප්ඩේට් කරන්න එක්කුත් නෑ. ෂොට් ගන් එක අප්ඩේට් කරන්න ඕනේ..